ඉන්නේ ශක්තික සත්කුමාරයේ ගෙදර එන්න හේතුව ශක්තික දැනට පැය භාගයකට වගේ කලින් Facebook එකේ දාලා තිබ්බා මේ COVID-19 රෝගයට එරෙහිව ලංකාවේ ධම්මික බණ්ඩාරය නම හරිද ධම්මික බණ්ඩාර වේද මහත්මයා සකස් කරා කියන ධම්මික පැණි සම්බන්ධයෙන් ආන්දෝලනාත්මක ප්‍රකාශයක් දාලා තිබ්බා Facebook එකේ දැන්ට පැය භාගයකට කලින් ඊට පස්සේ මම මේ ගැන කතා කරන්න ඇවිල්ලා ඉන්නේ අපි අහමු එහෙම ප්‍රකාශයක් දැම්මේයි මොනවද කියලා දැනගන්න කාරණා කිහිපයක් මට තියෙනවා ඒ කාරණා ටික දැනගන්න තමයි මේ සූදානම් වෙන්නේ හරි මේ මොකද හිටපු ගමම් ශක්තිකට හිතුනේ ඔව් ඊට කලින් තව කියන්න කියන්න කාරණාවක් තියෙනවා ශක්තික තමයි මම දන්න විදියට ලෝකෙම්ම ICC PR පනත යටතේ පළමුවෙන්ම අත්අඩංගුවටපත් වෙච්ච ලේඛකයා සාහිත්‍යකරුවෙක් අත්අඩංගුවටපත් උනේ ICC PR පනත යටතේ ලෝකෙම්ම පළවෙනි වතාවට ඒ ලංකාවේදී පහුගිය අවුරුද්දේ අප්‍රේල් පළවෙනිද තමයි ඌ අත්අඩංගුවට ගත්තේ පළවෙනි රොපිය අප්‍රේල් පළවෙනිද අත්අඩංගුවට ගත්තේ මේ පනත අඳුනලා දීලා තියෙන්නේ 1948 හෝ ඊට ආසන්න වර්ෂයකින් තමයි මේ පනත එක්සත් ජාතීන්ගේ සංවිධානය විසින් ලෝකෙට සංවිධානය පිළිගත්තේ මේ පනත පනත හැදුවේ හැබැයි 2019 අවුරුද්දේ තමයි සාහිත්‍ය කරුවේ මේ පනත යටතේ පළමුවෙනි වතාවට අත්අඩංගුවටපත් උනේ පොල්ගහවෙල පොලිසිය මගින් ඔහු අත්අඩංගුවට අරන් මාස 4ක කාලයක් රිමාන්ඩ් වාරේ තියාගත්තා ඒ වෙනකොට ගැටලු රැසක් තිබ්බ රට ඇතුලේ මේ බෝම්බ විපිරීම ඇතුළු ඒ වගේ අවස්ථාවක ඔහු සිරගත වෙලා හිටියා ඉතින් ඒ තත්ත්වයත් එක්ක දැන් ශක්තියෙන් අපි ආව මේ ධම්මික පැණිය ගැන අත්දැක බැලීමකට ඔහු ඉදිරිපත් වෙන්න බලපාපු හේතුව මේක මේ ජනප්‍රිය වීම සඳහා කරපු එකක්ද කියලා මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඒකත් මම අහන්න බලාපොරොත්තු වෙනවා ඊට කලින් ඔහුගෙන් අහමු ඇයි එහෙම ප්‍රකාශයක් Facebook එකේ දැම්මේ කියලා ඔහුගේ කාලයේ දිගටම මේ කොරෝනා වලට එරෙහිව ලෝක පරිමාණයෙන් වෙන ජාතික කලියක මේ කොවිඩ් වසංගතයේ තීරණ එන්නත් ඊට පස්සේ බෙහෙත් හොයා ගැනීම පවතිනවා. ඒකෝ දැන් මෑතකදී මේ ධම්මික බණ්ඩාර කියන ගෑගල් වේද මහත්තයා ඔයාගෙන කියන පැණියක්. ඒකෝට මේ පැණිය පිළිබඳව සායනික පරීක්ෂණ සිදු වෙනවා කියලා මාධ්‍ය වාර්තා කරනවා. විශ්වවිද්‍යාල වල පරීක්ෂණ සිදු වෙනවා කියනවා. නමුත් පෞද්ගලික දවසක අපි දැක්කා මේ අටේ 10000ක් 15000ක් මේ පැණිය ගන්න යනවා. එතකොට තියෙන මේ මහතා කියලා කියන ප්‍රධානම දේ තමයි මේක කවුරු හරි බිව්වොත් එයාට කවදාවත් කොවිඩ් හැදෙන්නේ නැහැ. මොනම හේතුවකින් උවත් කොරෝනා වෛරසය වැළඳෙන්නේ නැහැ. වැළඳලා තියෙන කෙනෙක් බිව්වොත් එයාට සුව වෙනවා. හැදිලා නැති කෙනෙක් බිව්වොත් එයාට වැළඳෙන්නේ නැහැ කියලා. එතකොට මේකට මම කැමති ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙන්න PCR පරීක්ෂණයක් කරලා මට කොරෝනා වෛරසය නැහැ කියලා ඔප්පු වුණාට පස්සේ මට පුළුවන් මේ ධම්මික වේද මහත්තයා කියන මාත්‍රාවට අනුව මේ පැණිය ලබා ගන්න. ලබාගෙන මම කැමති කොරෝනා රෝගීන් සිටින වාට්ටුවක සතියක පමණ කාලයක් ඉන්න. ඒතකොට මේ සතිය තුළ මම කිසිදු බේතක් හෝ ආරක්ෂණ ක්‍රමයක් භාවිත කරන්නේ නැහැ. මේ සතිය තුළ මම ඔහු කියන විදිහට මේ පැණිය ලබා ගන්නවා. සතියක් ඉඳලා මට ඊට පස්සේ නැවත PCR පරීක්ෂණය කරාම යම් හේකින් මම පොසිටිව් වෙලා තිබ්බොත් මේ පැණිය බොරුවක්. මේක මිත්‍යාවක්. හැබැයි මට හැදිලා තිබ්බේ නැත්නම් අපිට 90% විතර විශ්වාසයක් තියන්න පුළුවන් මේ පැණිය සත්‍යයක් කියලා. ඉතින් මේකට මේ අර දෙබිල බෙදාගෙන මේක හරි දේශීය දේ හරි විදේශීය මේවට උමන්ත්‍රණය කරනවට කියනවට වඩා මම ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙලා මම මේකට පෙළඹෙන්නේ එතකොට මේ මිත්‍යාවද මේකක් ඇත්තක්ද කියලා මිනිස්සුන්ට දැනගන්න පුළුවන්. ඒතකොට ධම්මික වේදමාතාගේ පැණිය මම නන්නේ දැන් රාවණාගේ කාලේ ඉඳලා එන වට්ටෝරුවකින් තව පණියක් හදලා තියෙනවා කියලා කියනවා. ඒක දීපුවම කවදාවත් කොරෝනා වලට දෙන්නේ නැහැ කියලා ඒ හදලා කට්ටිය කියනවා. මම ඒගොල්ලන්ට උනත් කැමති ඒගොල්ලන්ගේ කියන විදිහට බේත අරගෙන කොරෝනා රෝගීන් ඉන්න වට්ටෝරුවක සතියක් දෙකක් මම ඉන්න කැමති. ඉඳලා ඊට පස්සේ මම පරීක්ෂා කරලා බලන්න. මම ඒකට ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙනවා. මිනිස්සුන්ට දැන් මොනවාගේ මේ ප්‍රකාශය දකින්න ජනතාවට විවිධ ප්‍රශ්න ඇති වෙනවා. මේ ශක්තික කියන්නේ මේ ජනප්‍රිය වෙන්න මේක කරනවා වෙන්න පුළුවන්. ශක්තික වගේ තව හත්තර දෙනෙක් මෙහෙම ඉදිරිපත් වෙන්න පුළුවන් විවිධ අපේක්ෂා වලින්. දැන් අපි කොහොමද රටේ ජනතාවගේ පැත්තෙන් දැනගන්නේ මේවා ජනප්‍රිය වෙන්න කරපු දෙයක්ද නැත්නම් මේ ජනතාව ගැන ආදරයට කරන දෙයක්ද කියලා. ජනප්‍රිය වීම හෝ ජනප්‍රිය කියන්නේ ජනයා ප්‍රිය කරන්නේ.
ඒක වීම හෝ ප්‍රසිද්ධිය කියන කාරණා කියන එක ඒක තමන්ගේ ඒ තමන් ලබන අත්දැකීම් සහ එළුවත් එක තමයි තමන් කෙනෙක් කයා ජනප්‍රිය කෙනෙක්ද ප්‍රසිද්ධ කෙනෙක්ද කියලා. සමහරවිට එක්කෙනෙකුට ජනප්‍රිය වෙන කෙනෙක් තව කෙනෙකුට ජනප්‍රිය වෙන්නේ නැහැ. දැන් අපි කියමුකෝ මෙහෙම. ප්‍රභාකරන් එක පිරිසකට ජනප්‍රියයි ඔහු වීරයෝ. හැබැයි ප්‍රභාකරන් තව පිරිසකට ඔහු පස්තවාදී. සහරානුත් එහෙමයි. ඉතින් ඒක බිල්ලානුත් එහෙමයි. ඒකේ තරම් කාරණා නෙමෙයි. මම දැන් මේකට මේ ඉදිරිපත් වෙන හේතුව මේ ජනප්‍රිය වීමට හෝ මේකක් නෙමෙයි. දැන් මේකෙදි මොකක් හරි අපිට තීරණයකට එන්න වෙනවා. දැන් සායනික පරීක්ෂණවලින් මේක මෙහෙමයි කියලා එක වෛද්‍යවරු කිව්සක් කියනවා. තව වෛද්‍යවරු කිව්සක් කියනවා නෑ එහෙම නෑ කියලා. එතකොට සාමාන්‍යයෙන් දැන් දැනට ලෝක සෞඛ්‍ය සංවිධානයේ පිටි අරගෙන තියෙනවා. සාමාන්‍යයෙන් COVID-19 වෛරසයට අනාවරණය වුණොත් 90%කට මේක හැදෙනවා කියලා. 90% රෝගීකට සර මේක හැදෙනවා කියලා. එතකොට මම කියන්නේ දැන් ඒ පැණිය බීලා මම ඒ කියන දවස් ගන්න සතියක් හෝ දෙකක් හෝ ඒ රෝගීන් සමග ඉන්නවා. ඉතින් රෝගීන් සමග ඉඳලා නැවත PCR පරීක්ෂණයක් කරලා බලපුවහම මට ඇත්තටම හැදිලා තිබ්බේ නැත්තම් අනිවාර්යෙන්ම 90% අපිට පිළිගන්න නැහැ මේ පැණිය නිවැරදි නැතුව මේක හැදිච්ච කෙනෙකුට මේ පැණිය දීලා යාසුව වෙච්චාම මේ පැණිය හරි කියලා කියන්න බෑ. තමයි දැන් ඔය හැදිච්ච අයට දුන්නාම කොරෝනා රෝගේ හැදලා ඇතන ඒ පැණිය විතරක් නෙමෙයි. ඔව් රෝහලේ ප්‍රතිකාර ගන්නවා. තව තව බේත් ගන්නවා. තව කරුණු ගොඩාක් එක තමයි ඒක. සමහර මේ හොද වෙයි. මේ ඒක නිසා මේ පැණියම හොද වුණා කියලා කියන්න බෑ. අනිගේම 300කට මේ පැණිය දෙනවා කියලා. ඒ 300 වෙන කිසිම බේදන් නොගෙන වෙන තරකට කියන්නේ නැහැ නේ. ඔවුන් රෝහලේ ප්‍රතිකාර ගන්නවා. සමහර දුම් මල්ලනවා. වතුරපනවා. ඒ සියල්ලම තමයි හොද වෙයි. එතකොට අපිට කියන්න බෑ මේ පැණිය බීපින් දාරයට හඳුනන්නේ. හැබැයි දැන් මේ මොන කියන්නේ මේ මේ හදන මිනිස්සු සියලු දෙනාම දැන් ওই සිංහල වෛද්‍යවරු කියන්නේ නෑ අපේ පැණිය මේ හැදිලා තියෙන කෙනෙක් බීපුවාම හොඳ වෙනවා. හැබැයි හැදිලා නැති කෙනෙක් බීවොත් එයාට හැදෙන්නේ නෑ කියලා. එතකොට ඒක වඩා වැදගත් දෙයක් නේ. බීවොත් හැදෙන්නේ නෑ. ඒ වෙලාවෙ මම මේ සිටින්න ගන්නති. මම බොන්නම් ඒ කියන විදිහට මේවා කරලා මම රෝගීන් සමග ඉන්න සතියක් හෝ දෙකක් තේරෝ හරියට. ඊට පස්සේ PCR පරීක්ෂණයක් මම ඉතාවරු කරනකොට අපිට 90%ක් කියන්න පුළුවන් මේ පැණිය හරි මේ සිංහල බේත හරි කොහොමද හරි ඒක සාර්ථකයි. අපිට ඒක ලෝකෙට ඔප්පු කරන්න පුළුවන්. හරි දැන් ඔය මේ මේ ප්‍රකාශයේ Facebook කියේ දැම්ම වෙලාවේ ඉඳලා ආව කමෙන්ට් වල එකක් එක තියෙනවා. හරි මේ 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 වෛරස් එක හැමෝටම ආසාදනය වෙන්නේ නැහැ කියලා. 90% ඒකම ඒ වගේම ඔව් ආසාදනය වුණාට පස්සේ ස්වභාවිකව සුව වෙනවා බොහෝ දෙනෙකුට කියලා. ඔය එහෙමම කියලා දැන් මෙහෙම එහෙනම් කියන්නේ දැන් ස්වභාවිකව සුව වෙනවා. එතකොට දැන් මම මේකෙදි මේ පැණිය හදන විද මහත්තයා කියන්නේ මේක බිව්වොත් හැදෙන්නේ නැහැ කියලා. ඒකයි මම කියන්නේ. එහෙම හැදෙන්නේ නැත්තම් මට හැදෙන්න බෑ. මට හැදෙන්න බෑ. ඒකයි මම කියන්නේ 90%කට හැදෙනවා නම් එහෙනම් මමත් ඒ 90%කට අනිවාර්යෙන් ඇති. එතකොට මට හැදෙන්න බෑ මේක බීලා මම ඉන්නවා. මම සති දෙකක් හෝ තුනක් හෝ මම මේ රෝගීන් සමග සාමාන්‍ය විදිහට ඉන්න. දැන් ඔය කියන දෙයට දැන් රෝගීන් සමග ඉන්න නම් අවසරයක් එපෑ. ඔව්. රෝහලක නිරෝගී කෙනෙක් රෝහලකට දාන්නේ නැහැ නේ මේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ සහ රටේ තියෙන නීති රීතියෝ. එතකොට ඒකට අවස්ථාව කොහොමද? මම යමක් දැන් Facebook එකේ දාපුවාම දවස් දෙකකට යමන් කෙටි කතාවක් දාපුවාම මාව මාස හතරකට ඉරේ දාන්න පුළුවන්. නැත්නම් දැන් මේක දාපුවාම මේ බැරි මේකට අනුව කඩින් දරන්න. එතකොට දෙයක් දාපුවාම මාව ඉරේ දාන්න පුළුවන් නම් මම මේක ඉදිරිපත් වෙනවා නම් ස්වේච්ඡාවෙන් මේ පරීක්ෂණයකටයි ඒකට බැරි. ඒ ඉතින් අර පැත්තල විතර නීතිය තියෙනවා. කිටි කතාව නම් මන් වූ මාස හතරේ ඉරේ දැන් මාන් දැන් පරීක්ෂණය විදිහට පත්‍රා එතකොට ඒක පේන්නේ නැහැ. ඒකට නීති අරවා දුක් ඔක්කොම තියෙනවා අරවා මොකුත් නැහැ. ඒ කියන්නේ මේ තෝරගත්තේ කාට හරි අභියෝග කරන අදහස. අභියෝග කරන අදහස නෙමෙයි. මෙන්නයි දැන් අපේ රටේ ගොඩාක් කියනවානේ මිත්‍යා විශ්වාස කියනවා තමයි කියනවා මිත්‍යා නෙමෙයි කියලා. ඉතින් මේවා එකක්වත් කවුරුත් දෙනී සිටිනවා බොහොම අඩුයි. දැන් මම තීරණය කළා දිනා ඉදිරියේ යම් කෙනෙක් කියනවා මෙන්න මට බලයක් තියෙනවා මට මෙන්න කරන්න පුළුවන් මට මෙන්න මේ ආවකිට ඇඟට ප්‍රේතියෙක් දාන්න පුළුවන් ප්‍රේතියෙක් දාලා මෙන්න මේවා කරන්න පුළුවන් මම මේවා ඉදිරිපත් කරනවා ඕනෑම කෙනෙක්ගේ ඒ යම් කණ්ඩායමක් එක්ක මාධ්‍ය කණ්ඩායමක් එක්ක මම එවැනි ඒවට මම ඉදිරියේදී ඉදිරිපත් කරනවා ඒකට මේ වගේ බේත් වලින් ඔය ඒවා කියනවනම් හරි මම ඒවට ඉදිරිපත් කරනවා පිටචයි මම ඉදිරිපත් කරනවා ඉදිරිපත් වෙලා අපිට බැරි හැකි මේවා ඇත්තද මේවා බොරුද කියලා මේ මිනිස්සුම රවට්ටන්න දෙන්න බෑ කාටවත් මේක මේ මිනිසුන් රවට්ටනවා කියලා මේක ඉවරයක් නැහැ. හැමදාම රවට්ටනවා. ආගම ජාතිය මේක විකුණ හැමදාම මිනිස්සු රවට්ටනවා. මේක අපි නතර කරන්න ඕනේ. අපි මේකට මැදිහත් වෙන්න ඕනේ. අපි ලේඛනයේ විතරක් නෙමෙයි. අපි ක්‍රියාකාරකම මැදිහත් වෙනවා. මම ප්‍රකාශ කියන ඉදහස වෙනුවෙන් පිණිසෙත් නාවගේ මිත්‍යාවට එරෙහිව මම පිණිසෙත්.
प्रश्न वीडियो बलो कमेंट अभी नवतु संबंध कमेंट दुर्देन मेत नवत्ता बलपुरें मतक अभी चैनल सब्सक्राइब कर मगे चैनल पलमी में सब्सक्राइब कर मगर मुगद अभी चैनल बल अब समहार दाने सब्सक्राइब करा इलाम वीडियो की बल इंटर सब्सक्राइब कर लाइक दाने तो मम दिन उन्न मटोब अंदुना पड़वा इवागेम बेल क्लिक कर එතකොට මම ඊළඟ ප්‍රධාන වීඩියෝ එක ඉතින් ඉක්මනින් ඔබට දැක් ගන්න ලැබෙයි පළමුවෙන්. එනම් බොහොම ස්තුතියි.